සංසාරේ යැවෙනම් අන්ධකාරේ නොලැබ ආලෝකේ යා හැක්දෝ සොයා මාර්ගේ යා හැක්දෝ සොයා මාර්ගේ. ජීවන ගමනේ මේ සංසාරේ එකටම කිව්වා අද මම මහ පාරේ පපු කුඩු වෙන ගැලු මගේ අලේ දෝරේ මම ඇඬුවා නම් පිරේ වගේ වැව බේරේ කට පුරා හිනා වුණ දුක අත ළඟ මින බැස එදා උඹ මගේ මේ හිත ළඟ තව සුදේ හස රැලි දඟ කරා නෙත ළඟ ඊයේ දැක්ක තොරණ වගේ ඩෝ දැන් තොට ළඟ උදේ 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 දැක්කොත් කැඳත් නෑ ගුඩ් මෝර්නිං මට එපා වෙලා ලව් නම් දැන් ෆුල් බෝරින් ඊයේ මලක් ගහලා යාළු මට තද ෆීලිං මහණ වෙන්නම් කිව්ව හෙට උගේ මන මාලි හොර පූසියෝ වගේ නියෝ හෙන කට්ටයි බාගෙට වගේ හැපි නියෝ හොඳ උන් චුට්ටයි උඩ පැනලම අල්ලන්නේ බර අත්තයි උඹ අඹරලා මට දීපු දුක පට්ටයි මම මග පුර මන මාලය තොම්පේ උදිරවන්නේ නෑ මං අරපින් සුදු උඹ රම්පේ කන්දයි බඩයි මధు මාධව වගේ උගේ තට්ටේ උඹ කුඩක් ලෙක් මං කවදාවත් තියන්න බෑ මෙට්ටේ කුම නැට්ටේ මාව පිස්සෙක් කරවලා කෑවා මගේ බාලේ පුට් සයිකලේ වැස්සක් දොරවල වැදගෙන ආයේ කාලේ බුදුන් මේ දැන් අසමුල්ලා නෑරම හෙව්වා හීනෙන් සුදු මන් දන්නේ නෑ කැස්සක් වගේ හංගන්න බෑ ආලේ බං ආලේ. අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රෑ අහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රෑ අහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ. හිත හොඳ උන්ට කෙලවෙන්නේ පිට පිටම ඌට 10 මට දාපුවා නම් 18ම පොකුණේ ලොකුකම ගඟේ පීනපු මට මధు සමේ ඌට කඩන්න වෙන්නේ දැන් ඉල ඇටද ඕවර් රිනා වෙන්නේ බං පෙන්නලා 32 දත පෙනේ වම් පැත්තේ පණු කපු කෘන්තක සුදු උඹ නිරංජන ගානක් නෑ මං කන්තක කියවද්දි වරද්දපන් කපුවන්ට අෂ්ටක වරදින්න ඕන දවසක හරියන්න මිරිකෙන්න ඕන දොඩමක යුෂ එන්න ඉවසලා ඇති පිරිමින් නම් ඇති වෙන්න ඒත් මේවා ගල් කියලා හිතුවද නොරිදෙන්න සුදු ටොං වලින් දුක මේ හිනාව අස්සේ දුකට මං බොන්නේ නෑ වල් කදුරු කන්නේ නෑ කාටවත් මං බැන්නේ නෑ විදෙව්වට රෑ තිස්සේ ඒත් මේවා දිට දැම්මා ඔබට තේරෙයි පස්සේ මං පොල් ගහන්න බෑ විල යන්න සංහති තාම අර ඇල ගාව පොඩි ගහේ දන් ඇති එහෙනම් සුදු බුදු සරණින් උඹ පලයන් දැන් ඇති දැහැට පේන්න එන්න එපා දෙන්නේ බොට වන් අති මාව පිස්සෙක් කරවලා කෑවා මගේ බාලේ පුට් සයිකලේ වැස්සක් දොරවල පැදගෙන ආයේ කාලේ බුදුන් මේ දැන් අස්සක් මුල්ලක් නෑ රම හෙව්වා හීනෙන් සුදු මන් දන්නේ නෑ කස්සක් වගේ හංගන්න බෑ ආලේ බං ආලේ. අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රෑ අහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රෑ අහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ. පට ශානා ශානා උඹ අහනවද මගේ ස්ටෝරිය? මගේ ස්ටෝරිය. බාබා. මලකඩ මැස්සමක් රොබි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. මලකඩ මැස්සම රොබි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සලා දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. සඳ වට ගෙතු ගෙත්තම් වගේ පුංචි තරු රෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා ඒ ගුන්තිල මූසිල එකතු වෙලා වැව්වා වගේ වීණා ඒ ලෙඩ්ඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වර දොස්තර මම උඹට ආදරෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර මේ ගෙවල් වලට කියමු කිව්වම ඒවා දැම්මා පහුවට උඹේ ඇඩ්‍රස් එකවත් කිව්වද බොල මං පුන පුන ඇව්වට පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇව්වා පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා උඹ රාට කෑම ඉව්වා ඔයාලා අත උඩින්ම කිව්වානේ මං අටක් කාලා කටවල් දෙකක් උඹ. උඹට අනලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි තියලා දෙයියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙර පුරා ළඟට ගත්තේ උඹව ඉඹලා උඹ ගියා පැදුරත් නොකියා ම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා. උණුහුමට ආස මම දැන් ඉන්නේ හීතලේ. මගේ තනිය රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැජිනට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිතෙට. මං ගෙදර යන්නේ රුයිතෙට. ගෙදර යන්නේ රුයිතෙට කන පැලෙන බීලා ඔළුව සාක්කුවේ දාන් බෝතලේ අතේ තියන් ඔව් මං හෙටත් ගෙදර යනවා රුයිතෙට. මලකට මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ. කලකට ඉස්සලා ගෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සනේ. කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ. සිඳි යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. බස් එකේදී දැක්කේ දැකපු ගමන් වැදුන බොක්කේ කි පිළිවෙලකට මුල ඉඳන්ම සේම ඇරියනේ හැක්කේ. අන්ද මන්ද වුණා ඒකි බස් එක ලොකු බෝලේ මගේ උග්ගසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන්. කල් ගියා ටික ටික දින ගෙවුණා එක දෙක සුදු මූණ හුරතලය හැමදේම දැක දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇට්ටි ගැහිලා මචං චෝර වෙනවා මගේ දුක කෝටිපති බෑනා මගේ නැන්දගේ සුදු බෑනා දුර ඉඳන් ඔට දාන බව මට හොඳින් පේනා. කලකන්නි මහ සෝනා අරන් ගියා මගේ නෝනා. ඒ මගේ කැස්ස වගේ පිටට පොඩ්ඩක් තට්ටු කරපන් ශානා. ඒ ඔයා මගේ පණ කියලා ඔළුව ඉඹලා සින්දු කියලා හිටපු එකේ ගියා හොටු පුරපු ලේන්සුවක් තියලා අපේ අම්මා බත් අනලා කට කට මට කවලා අහනකෝ පුතේ අර උඹේ සුදු නෝනා කියලා. දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තවත්. රට්ටු අන ප්‍රශ්න වලට කෝවන් දෙන්න උත්තර. ලැජ්ජාවේ සන්තෝසයි ඉතාමත් මම තනි කඩැවේ උඹ වගේම මාත් බලනවා මංගල කිංගිලි පාත්තර. අන්තරායක දෙයියන්ගේ පිහිටයි සඳමාලි. මලකට මැස්සම රොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානේ. කලකට ඉස්සලා ගෙවඟන වෙස්වලා මලකට බැස්ස මේ අස්සනේ. කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ. සිඳි යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. දකුණේ දුනු දේවල් ගාව ගන්න වමතේ. කාලය විසින් තීරණය කරාවි හැමදේ. දකුණතින් දුන්නු දේවල් ගාව ගන්න වමතේ. මව් ගසින් දුන්න තනිවම බීජ පැලවේ. අම්මා නැති දරුවොත් කොතනක හෝ කොනක නැලවේ. නෑ දිනුවේ විභාග ගුරු දෙගුරුන්ගෙන් අපහාස. පෙනුන් නෑ සීමාව ඇවිද්දා දැනුන් නෑ පිපාස. පාරෙම ගැවසුනාට බෝධේ මග හැරුණාට තැවෙන්නේ නෑ පසු මං බලා ආපසු හැරුණාට. බොරුවේ අතු බෙදුනා ඇත්ත තාල වර්ගේ. මේ ගේම ගහන්න යන්න නෙමේ බලාගෙන ස්වර්ගේ. දිවි නහ ගන්න එක නෙමෙයි නේ බං විකල්පේ. හිත හයිය කරන්න ඔබලා හිටපන් කොඹ බල්කේ. මුලින්ම පද හදන උන්ට වෙන්න ඕනේ පින් සිද්ධ. උඹලා දැක්කේ මගේ දියුණුව දැක්කේ නෑ දුක් මම වින්ද. දැක්කේ නෑ කොළු ගැටයක් පාරක් පාරක් ගානේ ඇවිද්ද. මම දන්නවා මේකේ හැටි එකයි නොගත්තේ හිත රිද්ද. වරදින්න මොහොතයි හරියන්න කල් ගියා. බුදුන්ගෙන් ණය ගන්න මිනිස්සු පන්සල් ගියා. අත් පොළසනක් දියන් යන්න නැතුව හූතියන්. තව කෙනෙක්ගේ දියුණුව දැක හිතින් උඹ ඌයන්. වහල් වුණු එවුන් අපි ඇලිගෙන රාගයන්. මුකටිය වගේ මෙතනදිත් වැරදි බං නාගයත්. ආවගේම ජීවිතේට උන්නු බෝ දෙනා ගියා. උඹ මොනාද කරන්නේ රැප් කිව්වම ගොඩක් අයට හිනා ගියා. තව බාධක ඇත පැනීමට හිතුව ගමේ ඉඳන් උන්ට පුළුවන් නම් ඇයි මේක කරන්න බැරි මට දැන් අමාරුයි හැරීමට. මම try කරේ අම්මා තාත්තා මං ගැන මවපු ලෝකෙ දැස් වැසෙන්නට පෙර ඔවුන්ගේ ඇස් ඉදිරියේ මැවීමට. මතු බුදු වන ගිහියා ආවේ මොන මලෙන් කෙළිය එකා කවුද මිනියකට ගොඩ දාලා වලෙන්. හැමෝම උත්සාහය කුරුල්ලෝ දෙදෙනෙක්ට එක ගලෙන්. කොහොයෝ ඉපදෙන්නේ නෑ සමාජය හැදුවේ උන්ව බලෙන්. බෙදන්න හැදුවට උඹලා අපි එකම කුලකයක්. තල ගොයන අයට ගොදුරක් හැබැයි දෙදෙනාම උරගයන්. ජරා මරණ නොතකන මනුස්ස වර්ගයා අතර මට මම එකවත් අඩුම තරමේ නෑ තරඟයක්. වැහි මං මන්දාරේ තෙමි පාරේ ඇයි ආවේ මං ඇයි ආවේ ඇයි ආවේ මා නෑ දෙවියන් බාරේ සංසාරේ මං දන්නේ නෑ ඇයි මං ආවේ. නොනින්දත් මරණින්දත් හුරු. පුංචි. ඒ හින්දා තනිදත් කලින්දත් ගණන් නෑ ඒ තරම්ම නිච්චි. ප්‍රශංසා සේ නින්දත් මේ සංසාරය ඇවිද්දත් භව තණ්හාවේ පැවිද්දත් උන්ට තාම නොතේරෙච්චි. සමහරු මස් කෑව කට්ට අපේ ගිනුමට බැර වෙන්න අපේත් මොළ තිබ්බේ අතේ අස නෑ කොතනකවත් කොර වෙන්න. නියපොත්තෙන් කපන තිබ්බත් අපි ගැහුවා පොර වෙන්ම. කාලය කිව්වා ඇති දැන් උඹත් සොබා දහමට බර වෙන්න. මේ කොහෙද මම කවුද දන්නේ නෑ ඔහේ දුවන වාලු. රස දන්නේ දිවයි විඳපු දුක කියයි පෙනහාලු. අතීතය සුන්දරයි හරිම ඒකයි අමතක කරනු බැරිම. දෙමාපියන් සහෝදරයන් යාළුවෝ කාලයක් ගෙවුවා මම. මිනිස්සු ඇල්ගොරිතම් එකේ මුම් වාසියට හැරෙනවා. තව කෙනෙක්ගේ වේදනාවක් අඩු වැඩියෙන් අපිට දැනෙනවා. කෙරෙන්න ඕන දේවල් කෙරෙනවා. ආදරේ කරපන් මිනිස්සුන්ට මොකද කියලා කිව්වොත් උන් හරි ඉක්මනට මැරෙනවා. වතුර මොක වුණත් පයින්නව හුරුයි පින්නලා ගිලිලා මාසේ පඩිය සොච්චමයි ගත්තේ මං නැහිලා නැහිලා මේකේ තැලිලා පෙලිලා හුරුනා ලද දෙයින් සතුටු වෙන්න අත්හැරීම ප්‍රගුණ කළා කිසි දෙයකට නෑ ඇලිලා ගැලිලා. නෙත් දෙකින් කතා කරයි එක පැත්තකින් කලාබරයි එක පැත්තකින් දඩාබරයි මේ අත්දැකීම් ගොඩාක් බරයි. හිතේ තියෙන දේවල් ලිව්වේ ඉඳීද දන්නේ නෑ මං හෙට මට කිසිම දෙයක් එපා මේ හැම දේම දෙන්න මල්ලිට. එයි පැවසුවොතින් මම ඇත්තම සලකනවා උපරිම අයියලාගේ නමට මුළු පැත්තම. එක වර්ගෙ පක්ෂීන් වැහුවා එකම අත්තෙම මං හෙට ඉන ආස නෑ මේ අද ඉන්න තත්ත්වෙම. මඩවලකි ජීවිතේ විටින් විට කැලෑත් වෙන ජීවත් යා මේ ගෙවෙන මොහොතේදී පැවැත්වෙන අකමැත්තෙන් නෙමෙයි මං ඉතාමත්ම කැමැත්තෙන් එක අතකින් බැලුවාම ඒ මෝඩයකි මමත් එන. වැහි මං මන්දාරේ තෙමි පාරේ ඇයි ආවේ මං ඇයි ආවේ ඇයි ආවේ මා නෑ දෙවියන් බාරේ සංසාරේ මං දන්නේ නෑ ඇයි මං ආවේ ඇයි ආවේ. Hey, ma, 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 Yeah, it's outside music, yeah. Dilly bit, dilly bit. මේකේ රසම අපේ සින්දු උඹලා නම් ඉස්සර බින්දු බරපන්ති පාවිච්චියක් නෑ ගන්නව බඩු පාරම් මලකින් දුන් දාලා කන වැද්දු මේ අපේ කොළඹ හිටු උඩින්ම රැඳු සෙල්ලම ක්‍රිකට් දෙන්න මාලිගේ වගේ පන්දු කලවන්නේ මං බලපන් නෑ ඩිස් අතේකටවත් තුනියෝ දිහා මන බලන් ඉන්නේ මදි අතකටවත් බර වාහන පිටවීම් කොල්ලොන්ට නෑ විටමින් එක පේලියට ඔම නම් ට්‍රැක්ස් ඇටේදී හිත රිදවීම් මේවා උඹලා හිතන්නේ නැති පැති කර්මාන්තේ කදමන ළමයි මේවා අල්ලත් ඇති උඹලා ගුටි නම් අපි ISIS ඒ කාලේ මේකේ HX දැන් උන්නත් එහෙම පොඩි බැඳන් ආවේ බොල්ලා ඉද්දි මේකට හිස් අති ආගම්පුර රැප් මර්මස්ථානේ සීන තියෙන වැද්දුනාවේ නෝන්ඩි නොවි වැඩේ කරගත්තේ නෑනේ පන්තුඩාවේ මේගොල්ලෝ පොඩි දෙයටත් මං චුදාවි කෑ ගානෝ ගාගා මා දාවි මාස හයක් දාලා වන් දෙන්නාවේ පාලක්කන් ගැව්වේ සෙල්ලමේ වෙස් නැතුව උන්න කිසි දෙයක් දෙයියන්ගෙන් හෙන භක්තියෙන් පැතුව මේකේ මාර ග්‍රීස් මේ ඕන වෙලාවට වෙයි නැතුව පෙළපත් නෑ සරලයි ඕන දෙයක් ලොකු කං නැතුව දේවල් දැනගත්තේම ගොඩක් කෙලිපාලියෙන් යුක්තිය පෙළපාලියෙන් දකිදි කැම්පස් කාරයෝ අපි දැක්කේ මනාලියෙන් කුලපුයි වනාලියේ කසම දේ කරා ගියේ දොස් මුරේ දාදි කොල්ලෝ කියන්නේ මම කමක් නෑ. හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් පුරින් හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. ඈ උස්සලා ගන්නම් ඇතුළේ ඉන්න සතා. මං තොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ගින්දර වගේ නොම්බර් එකේ නාද රටා. හැම කමිසේම ඉදිරි වස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළීම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මත්‍රාමේ දුම්බි පෙන හලුනා සොම්බි. වසන්තේ නෙමෙයි පිපුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක. මං හින්දුස්තාන් යයි කිය මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක. මේකේ වසන අමාරු යොලුවේ සෙන්සර් වැඩ නැත්තම් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් මැ ජී බං. ඉවසන් හිටියට මල පයින් පොඩ ඇත්තන් සිකුරා බැස නාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුජ හතේ. තරණ තරමටයි දිනු මගේ මුව හතේ. ෆෑන්ස් ලකේ හදවතේ. අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි දහ අතේ. රිලේෂන්ෂිප් එක මේ මල හල් උඹ දිගා වුණු එක මම උඹට රහස් කියපු වල හල්. රටේ උන් රැප් අහනවා උන් අහන්නේ විරහ. ගනු දෙනුව මොළහ වදම් විදිනව කන හරහා. සරපට්ට ගාලා දෙන්න හිරෝෂිමා නාගසාකි. කුඩු වෙන්න ගැව්වා වගේ ෆැට් මෑන් හිට්ලර්. හේ පිට පිට නෙමේ මචං කලාතුරෙන් ශාලා දෙන්න යාතල් එක ගින්දර නම් මගේ වදම් පෙට්‍රල්. හිත කීප රැප්ට අහන්න එපා මාල් සින්දු. සිංහල මුස්ලිම් බර්ගර් ක්‍රිස්තියානි මැලේ හින්දු. වදන් කටින් බඩ වැල්ලස්සෙන් අඩියට බස්සයි අපේ උන් ළඟදිම සිංහල රැප උඩටම හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් පුරින් හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ.. මැද්දා අද රැන්දා රට අනේ මන්දා. පිරිමින්ඩා ජීවිත බර ඇද්දා කොනකින්දා කලවැද්දා වාගේ අම්මට පේන්නේ තාම මාව. සත්තෙක් ඇතුලේ උඹලා නොදකපු එළියට මගේ තාම නාව.